ඔන්න අදත් ඔයාලා හැමෝම රොබයින්ස්ල් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම පෙන්වන්න යන්නේ අපේ YouTube channel එකට intro එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා දැකලා ඇති මගේ channel එකේ ඔයාලා මේ වීඩියෝ එකට එනකොටත් මම මුලින්ම intro එකක් දානවා ඔයාලා දැකලා ඇති. අන්න ඒ වගේ එකක් හදාගන්නේ කොහොමද කියලා. මේක බෙහෙවින්ම වැදගත් වෙන්නේ අපේ channel එකට ආකර්ෂණයක් ගන්න පුළුවන්. නැත්නම් අපිට මේ අයිනෙන් මේ වගේ අයිනකින් ලෝගෝ එකක් වුණත් අපිට නිර්මාණය කරලා මේ වගේ දාගන්න පුළුවන්. එතකොට අපේ channel එකේ content වල quality එහෙම පොඩ්ඩක් වැඩි කියලා දැනিলা අපිට හොඳ views ප්‍රමාණයක් හෝ subscribersලා ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. අපි යමු වීඩියෝ එකට මේ intro එකක් හදාගන්නේ කොහොමද කියලා බලන්න. අපිට මෙතනදී ඉස්සරහම වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න වෙනවා. මම නම් දැන් ඕපන් කරගෙන ඉන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන සර්ච් කරන්න ඕනි in video කියලා. මෙන්න මේ විදිහට in video කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙතන enter දෙන්න. ඊට පස්සේ මෙතන මුලින්ම එන්නේ ඒ වෙබ්සයිට් එකේ link එක. මම නම් මෙතන මේකෙන් ඔබලා ඉස්සරහට යනවා. මම ඔයාලට link එක description එකේ එහෙම දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ වගේ මේ වෙබ්සයිට් එකට එන්න. ඊට පස්සේ ඔයාලා මුලින්මනේ මේ වෙබ්සයිට් එකට එන්නේ. ඒකින්ද sign up වෙන්න ඕනි. sign up with Google තියලා ඔයාලට sign up වෙන්න පුළුවන්. මම sign up වෙලා ඉන්නේ හින්දා login ගිහිල්ලා ඒකෙන් මම මේ වෙබ්සයිට් එකට log වෙනවා දැන්. මේ විදිහට මේකට log වෙනවා මෙයාලගේ දැන්. මම මගේ account එකට ආවා මෙතනදී. මේ දවස්වල යන trending ඒවා වගේක්. ඊපස්සේ මේක අපිට මෙහෙම පොඩ්ඩක් වෙලා cursor එක තියාගෙන හිටපුවාම මේක load වෙලා අපිට මේක යන එක එහෙම පෙන්නනවා. මේකේ animation එකක් වගේ තියෙන්නේ. අපි මෙතන මෙහෙම පල්ලෙහාට ගියපුවාම මෙතන try කියලා මෙතන මෙහෙම එකක් වැටෙනවා. ඔයාලට පුළුවන් මෙතන intro කියලා search කරන්න. මේකේ output තියෙනවා. මම පෙන්නන්නම් ඔයාලට intro එක ඔයාලට ඒ විදිහටම output එකත් හදාගන්න පුළුවන්. ගොඩක්ම හදාගන්න දෙකුත් නෑ. අර ගොඩක් හදපු කට්ටිය මේකට දාලා තියෙනවා. ඒ කියන්නේ හදපු කට්ටිය දාලා තියෙනවා මේකට. මෙතන මේ විදිහට normal title මේ විදිහට ඊට පස්සේ මෙතන gaming studio කියලා එකක් තියෙනවා. මේ වගේ එක එක ඒවා තියෙනවා. මේ පල්ලෙහාට ගියපුවාම ඔයාලට මෙතන ගොඩක් intros බලා ගන්න පුළුවන්. මම මෙතනදී දැනට මෙන්න මේක තෝරගන්න. මෙතනදී ඔයාලට square ඒ කියන්නේ එකට එක අනුපාතයට හදන්නත් පුළුවන්. vertical 9ට 16 කියන අනුපාතය. ඒ කියන්නේ මේකේ අනිත් පැත්තට ගෙලින් අතට ෆෝන් එක තියනවා වගේ හදන්න පුළුවන්. මම මේක mute කරන්න. ඔයාලට මේ දැන් මම තෝරගත්ත එක තමයි පේන්නේ. මම මෙතන use this template කියන එක දෙනවා. පස්සේ මෙතන load වෙනවා. මේ තියෙන්නේ ඒක. මෙතන ඔයාලට play කරලා මේක පෙන්නන්න. ටිකක් load වෙනවා. මොකද මේක අපි online හදන නිසා. ඔයාලට මේ in video කියන එහෙම සලකුණු අයින් කරගන්න ඕන නම් ඔයාලට මෙතන ගෙවීමක් කරන්න වෙනවා. මේ තියෙන්නේ $15ක ගෙවීමක් $30 මේ දවස්වල 15ක් වෙලා තියෙන්නේ. ඒ $15ක් වුණත් මේ දවස්වල විදිහට නම් සාමාන්‍යයෙන් රුපියල් 5000ක් විතර වෙනවා. මොකද මේ දවස්වල ඩොලර් එකම රුපියල් 200ක් විතර වෙලා තියෙන්නේ. මම මෙතන මගේ ලෝගෝ එක මම මෙහෙම ඇඩ් කරගත්තා. ඔයාලට පුළුවන් අප්ලෝඩ් ලෝගෝ කියන එක දීලා ලෝගෝ එක මේකට දාගන්න. මම මේක දාගත්තා දැන්. දැන් මම ඔයාලට මේක ප්ලේ දාගන්න නෑ. මොකද එයාලා ඔක්කොම දාලා තියෙන්නේ අපිට තියෙන අපේ ලෝගෝ එකයි. ඔන්න අපිට වෙන ටෙම්ප්ලේට් එකක් වුණත් මෙහෙම එකට දාගන්න පුළුවන් වෙන එකක්. මම දැන්ට මේකම තියාගන්නවා. ඔයාලට කැමති නම් මෙතනින් වෙන ටෙම්ප්ලේට් එකක් වුණත් දාගන්න පුළුවන්. දැන් මම මේක ක්ලික් කරොත් එහෙම ඒ ටෙම්ප්ලේට් එක මෙන්න මේ විදිහට වෙන්නලා තියෙනවා.
ඇඩ් සීන් කියලා වෙනම වැටෙන්නේ. හැබැයි ඒ ටෙම්ප්ලේට් එක ඔයාලට කැමති නම් මේක ක්ලික් කරලා මේක මෙතනින් ඩිලීට් කරන්න ඕනක් තියෙනවා. නැත්නම් ඔයාලට අර මම වීඩියෝ එඩිට් එකක් ගැන කරලා තියෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එක බලලා නැත්නම් ඒකෙන් බලලා ඔයාලට මේක මේ විදිහට මට වගේ ඩිලීට් කරන්න දුන්නේ නැති වුණොත් එහෙම ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එඩිට් එකේ තියෙන වීඩියෝ එකට ගිහලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන පොඩ්ඩක් මේක කට් කරලා එහෙම දාන්න පුළුවන්. මම ඒකේ පාර්ට් 2 වීඩියෝ එක හදලා තියෙන්නේ. මම ඒක ළඟදිම දාන්නම්. දැන් මම මේක ප්ලේ කරොත් එහෙම ඔයාලට මෙන්න ඊට පස්සේ ඔයාලට මෙතනින් මේක හදලා ඉවර කරගත්තාන් පස්සේ ඩවුන්ලෝඩ් ඇන්ඩ් ෂෙයා කියලා තියෙනවා. ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ මෙතන ඔයාලට ගෙවීමක් කරොත් මේක 180p full HD වලින් දාගන්න පුළුවන්. මම මෙතන 720p දාගන්නේ. මොකද මේක free හදන එකක් හින්දා අපේ ලංකාවේ තියෙන 720p කියන්නේ හොඳ අගයක් අත්දැකීම් කිව්වොත් මොකද මිනිස්සු ගොඩක් වීඩියෝ බලන්නේ 480p වලින් නැත්නම් 360p වලින්. මොකද ඒ දෙකේ data කැපෙනවා එහෙම අඩුයි. දැන් මම ආවා ඉස්සරහට මෙතන ප්‍රොඩක්ට් ID එක තියෙනවා. ඊට පස්සේ මෙතන මේක එන්ඩ් කරනවා. මේක සාමාන්‍යයෙන් විනාඩියක්වත් යන්නේ නැහැ. ගොඩක් වෙලාවට අර ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනුව තමයි ඒක ඉක්මනට වෙන්නේ. ඒකට ලොකුම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ නැහැ. මෙතන ඔයාලට මේ පේන්නේ මම හදපු එකක ඒවා. සමහර ඒවා ඩ්‍රාෆ්ට් කරලා තියෙන්නේ. ඒක එඩිට් කරන්න තියෙන ඒවා. ඒවා වැඩකුත් නෑ අත්තම කිව්වොත් මට නම්. දැන් මේක 111ක් ගිහිල්ලා තියෙනවා. few minutes remain කියලා තියෙනවා. A few moments later. ඔන්න මගේ එක නම් රෙන්ඩර් වුණා මෙතන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ප්‍රොජෙක්ට් එක පෙන්නනවා. ඒක ඔයාලට මෙතන ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන මම ඕපන් දෙන්නම්. මේක ඉක්මනට මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඉන්න ඕපන් වෙන කම්ප්ලීට්. මගේ ඒක ඕපන් වෙනවා. වගේ වෝටර්මාක් නෑ. මේ වීඩියෝ කියන එක විතරයි තියෙන්නේ. ඒ ඉන් වීඩියෝ කියන එක නම් ඔයාලට අයින් කරගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාලා ලෝගෝ එකක් බැනර් එකක් වගේ ඔයාලගේ YouTube channel එකේ නම ගහලා ඒක උඩින් දැම්මනම් වීඩියෝ එඩිට් එකේදී මේක අපිට හරියට හදාගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ ඉවරයි. ස්තුතියි රොබයින් එක්කලකින් අදත් වීඩියෝ එකට සමු. Everything I touch turn cold. Need no introduction cause they know Brit and Mo. I hit the lotto, my motto. Roll up gelato and throttle a couple models staccato who fucking brought up the bottle.